අයිබෝන් කිලි පිළිගන්නවා අශියා ප්‍රඩක්ෂන් යුරෝප් චැනල් එකට ඔන්න ආදාත් මම ඔයාලට අද අරගෙන ආවේ මේ කෝවක් ගලවන්නේ කොහමද කෝව නිධානයක් ගොඩ ගන්න කොහමද ගොඩ අරගෙන තියෙන නිදා කෝවල් කොහොමද තියෙන්නේ කියන එක ඔයාලට පේනවාද මේ පේන්නේ කෝවක් තියෙන තරම් හැබැයි මේ තියෙනවා දැන් මෙතන කෝවල් දෙක තුනක් තියෙනවා ඒ කෝවල් දෙක තුනෙන් හරි කෝවේ කොතන කොයිකෙද්ද හරියටම නිදන් වස්තුව තැම්පත් වෙන්නේ කියන එක මම ඔයාලට පෙන්වන්නම් දැන් මේ පෙන්නනේත් මරංචියක් ගහපු කෝවක් මේ වතුර බහින්න වගේ හදපොට මේව සේරම හදලා තින්න ඔබ ගෑවන් මේ තාක්ෂණය පෙර තිරිච්ච අපේ තාක්ෂණය එතකොට මේ නිදන් තැම්පත් කරන විදිහට කවුරු හරි දැනගත්තොත් මේක හරියට මේ එකතනක දාලා මේක ගොඩ ගන්න ලේසි ඉතින් ගොඩ ගන්න අමාරු වෙන්න තමයි සොර සතුරන්ගෙන් ආරක්ෂා වෙන්න අන්‍යයන්ගෙන් ආරක්ෂා වෙන්න තමයි මේ නිදන් වස්තු තැම්පත් කරන්න දැන් මේ තට්ටු කරන මේක මේකොල්ල මේ තට්ටු කරාට මේක මරංචිය මේක නොඹ ගෑවන් හදපු එකක් දැන් එවල දෙකක් පෙන්නුවා කෝවල් දෙකක් පෙන්නුවා දැන්කක් තියෙනවා පුම්බලා මේක ඇවිල්ලා කටුපාරකුත් ගහලා තියෙනවා මෙතන මැදට රයිට් ඒ ගැහුවට මේක මෙයාලට නිදන් වස්තු හොයාගන්න බැරුව නමුත් මෙතන තමයි නිදානේ ගැබ්බෙන්නේ රයිට් මෙතන තියෙන එක්තරා රටාවක් තියෙනවා මේ කෝවේ නිදානේ තැම්පත් කරලා තියෙනවා සමහරුන්න මේක හොයාගන්න අමාරුයි ඉතින් රෂ්‍ය ප්‍රොඩක්ෂන් එකේ මම ඔයාලට ඒ අවස්ථාව උදා කරලා දීලා තියෙනවා හරියට කොහොමද කියලා ඉතින් හැමදාම මම ඒ වීඩියෝස් ගේන්නේ නැහැ ඉතින් ඔයගොල්ලන්ට මගේ channel එක කරා මේවා බලන්න පුළුවන් ඉතින් ඒ කිව්වා වගේම තන් ඔයාලට මම පෙන්නනම් නිදන් වස්තුවක් අරගෙන තියෙන තැනක් ඒකෙත් ගොඩක් මට මේ වගේ දාලා කියනවා අයියේ මේක නිදන් වස්තුවක්ද මේක නිදානයක් තියෙනවද මේ මොකද්ද කියලා ඉතින් මේ තියෙන්නේ නිදන් කෝවා නිදන් වස්තුවක් අරගත්තේ තැනක් මේක ලොකු නිදන් නෙමෙයි මේක සාමාන්‍යයෙන් තියෙන පොඩි නිදන් වස්තුවක් මේක මේ තියෙන්නේ ඒ ගන්නකොට පාවිච්චි කරවලා මොකක් හරි හිල්ටි ගහලා හරි ඒ තියෙන සිදුරු තමයි ඔය තියෙන්නේ මේ වගේ දේවල් ගොඩක් කට්ටිය නිදන් වස්තු කියලා තමයි හිතාගෙන ඉඳින් මේ වැරදි මතය අයින් කරන්න තමයි මම මේ වීඩියෝ එක අද අරගෙන ආවේ මේවා නිදන් වස්තු වල මේ කොහොමද මේ කෝවක් කඩන්නේ මේ කෝවා තියෙන තැන කොහොමද අඳුරගන්නේ කියලා මම ඔයාලට කියලා දෙන්නම් මේ නිදන් කෝවක් තියෙන තැනක මේ කෝවට එන මාර්ගයක් තියෙන්න පුළුවන්. ඒ මොනවෙයිද? කුකුල් අඩිය සලකුණු තියෙන්න පුළුවන්, මොන් රඩිය සලකුණු තියෙන්න පුළුවන්. ඒ වගේම තමයි තාර අඩියක් තියෙන්න පුළුවන්. මේ සලකුණු වලිනුත් මේ වට එන මාර්ගය තියෙනවා. අපි පොඩ්ඩක් බලමු මේක දැන් පොඩ්ඩක්. මේ තින් ස්වરૂපයේ සැබෑම ওই தত্ত্বය. මෙන්න අර උඩ තියෙන පළවෙනි හිල. උඩින්ම තියෙන එක මේ. මේක නම් අඟලක් වගේ යටට ගහලා තින්නේ මේ මෙතන තිබ්බ හිලක් අපි ඒක නම් කැඩුවා හිමීට මෙව්ව වෙන්න මේ මෙතන තියෙන හිලා මේන්න මෙතන මේ යට මේ වලේ අඩි දෙකක් විතර යටින් තව හිලක් තියෙනවා මෙන්න වලේ තත්වය ඇතුළ මේ යනකොට යටට යනකොට මෙන්න මෙතන තියෙනවා තව හිලක් ඒ හිල සම්බන්ධ වෙන්නේ අර මෙන්න මේ හිල සම්බන්ධ වෙන්නේ මෙන්න මේ උඩ ගලින් එන වතුර පාර මෙන්න මේ මෙන්න මෙතනින් මේ තපත් හිලක් තියෙන මෙතනින්ම දෝනාවක් වගේ පැල්මක් තියෙන්නේ ඒ පැල්මෙන් එන වතුර පාරක් මෙන්න මේ හිලට මේ පේන හිල තියෙන්නේ ආන්නේ හිලට එනවා මේකේ ගල් වර්ග දෙකක් තියෙන්නේ ගල් වර්ග දෙකකින් එකක් මේ යට ගල වෙනයි පේන පැහැදිලි ඔබල පේනවා තින්නේ නේ පැහැදිලිව පේනවා මෙතන අර මං කිව්ව කිරිවාන මේ ප්ලාස්ටර් එකක් දාලා තින්නේ කියන මේක දාලා තින්නේ කිරිවාන ප්ලාස්ටර් එකක් නේ පැහැදිලිව මේක උඩට එනකම්ම මෙහෙම මේ කිරිවාන ප්ලාස්ටර් එකේ තින්නේ මේ ඔය වලේ උඩට එනකම්ම කිරිවාන ප්ලාස්ටර් එකේ අර සලකුණේ තිබ්බ උඩ හිල කෙලින් තමයි මේක තින්නේ මේ කිරිවාන ප්ලාස්ටර් එක දිගට ඕම තින්නේ අන්දටම පැහැදිලි එක පැහැදිලි එක කියන්න දෙයක් නැහැ ඒක තියෙන මෙහෙම හිල් වගේම මේ මේ කිරිවාන ප්ලාස්ටරේ තියෙන හිල් දාලා ඊට අමතරව දැන් මේ වලේ එක පැත්තක් දුරුවක් වගේ තියෙන නිකන් දෝනාව වගේ මේ පැත්ත මේ සම්පූර්ණ මේ පැත්ත පිනිෂින් පැහැදිලිව පේනවා තියෙන මේ පිනිෂින් එකක් තියෙන්නේ මේ පැත්ත සම්පූර්ණ පිනිෂින් මේ පැත්ත එහෙම ඕම තියෙනවා වල තියෙන්නේ කට්ට දෙකකට මේ වල තියෙන්නේ කට්ට දෙකකට මේ වල හාරපු කටුපාරවල ඔක්කොම තියෙනවා මේ රයිට් ඒ දැක්කා වගේ ඔයාලට දැන් පැහැදිලි ඇති කොහොමද ඒ කොල්ලොන්ට තියෙන ප්‍රශ්න ටික කියලා රයිට් මේ ඔයා යා මේ පෙන්වන උඩ හිල් තියෙනවානේ මේක අවුරුදු 50ක්
හෝ 40කට කලින් ගත්තු නිදාහනයක් මේක. කියන්නේ අපේ රටේ හිටියේ පුරවැසියෝ අරගෙන දින නිදාන වස්තුවක්. එතකොට මේකේ මේ උඩ තියෙන්නේ මේ මේ ප්ලාස්ටර් ගලවන්න මේලු කටු පාරවල් මේවට පාවිච්චි කරලා තියෙනවා. එතකොට මේ හිල් ටි පාරවල් යූස් කරපු තැන තමයි උඩ පේන හිල්. නමුත් මෙයා මේ යට පෙන්නනවා අපිට හිල් වර්ගයක්. ඒක තමයි අපේ රටේ තියෙන තාක්ෂණය. මේ පොළොව යටින් මේ වස්තුවට මෙතන ජිම්ස් මැනික් අනිවාර්යෙන් මැනික් තියෙන කෝවල්ල මේක මැනික් තියලා තියෙන්නේ අනිවාර්යෙන් මේක මැනික් තමයි තියෙන්නේ 90%ක්ම තියෙන මැනික් ඊට පස්සේ මේකේ මේ යට පින්නනේ මෙන්න මේ හිල් වල මේ හිල් වලින් තමයි වතුර එන්නේ මෙතනට මොකද මේ කළු ගලක් යමැදට වතුර එන්නේ නැති වෙන්න මැනික් තියන්න බෑනේ මැනික් තියන්න පුළුවන් වතුර නැතුව මැනික් නිදන් වස්තු වල ඕන තරම් තියෙනවා මේ බෙහෙත් වල ඔබලා මේ විදිහට ගන්නට ඒ වැදාලා තියන්න පුළුවන් නමුත් මේ කොතන හරි මේ වගේ වතුර එන්න හදනවනම් යටින් අනිවාර්යයෙන්ම සිදුරු තියෙනවා මේ උඩට වතුර එන්න ඒ සිදුරු උඩට ඇවිල්ලා උඩින් පිටවල යන විදිහටත් වැඩි වතුර ටික පිටට යන විදිහටත් මේවා හදනවා දැන් මෙයා කියනවා මේ තිරවාණ ප්ලාස්ටර් එකක් තියෙනවා කියලා. අපි මේ ගලක් හැරුවාට පස්සේ ඒ ගලේ මේවා ස්වභාවික විපත් වලට හසු වෙන්න පුළුවන්. ඒ අපි හාරලා හැමම පාවිච්චි කරොත්. නමුත් මේක ගල උපදානවා මෙතන කිසිම දෙයකට කිසිම බාහිර අනතුරකටවත් එහෙමත සබහා ධර්මයෙන් ඇතු වෙන කිසිම හානියක් නොවන විදිහට මේ ගල ආරක්ෂා කරනවා දේ තියෙන ප්ලාස්ටර් වලින් තිරවාණ වලින් තිරවාණ ප්ලාස්ටර් එක තමයි අමාරුම ප්ලාස්ටර් එක ඒකෙන් තමයි ආරක්ෂා වෙන්නේ තියෙන සුපිරිම ප්ලාස්ටර් එක ඒක තිරවාණ ප්ලාස්ටර් එක ආයෙකින් ගැහුවා කියන්නේ බෙහෙත් වලටවත් අහන්නේ නැහැ තිරවාණ ප්ලාස්ටර් එක හරියට අන්න ඒක නිසා ඒකෙන් දැම්මහම ආයි අලියෙක් දාලවත් කොහොමද බෝර දාලවත් කඩන්න අමාරුයි මේ තිරවාණ ප්ලාස්ටර් එක බෝර එකටවත් යන්නේ නැති තරම් කයි ඒ ඒක තරම් තාක්ෂණයක් ඒ කාලේ තිබිලා තියෙනවා ඒ වගේ එකක් දැම්මහම ආරක්ෂා වෙනවා අතන ඒකයි තව මෙතනින් එහාට මෙතන නිදන් නැහැ මෙතන අතිච් එක මෙතනින් අරගෙන තියෙනවා ඒ වගේ තමයි තියෙන්නේ දැන් මේ ඔයාලට දැන් මේ වෙන්න එකත් මේකත් මේ අරගත්ත නිදහනය මේ පේන්නේ ඒ වගේ ගොඩගත්ත නිදහනය මේ විදිහේ ප්ලාස්ටරයක් ගලවලා උඩ ප්ලාස්ටර ලොකුවට තිබිලා තියෙනවා ඇතුළු පොඩි කෝවක් කෝඩියට සූටි වලක් තියෙදි ඉතින් මේකේ කොහෙට ගැහුවත් වදින්නේ ගලට කෝව කියන පොඩි තැනක තමයි ඇතුළු අඩි 4-5ක් යනකොට තමයි වස්තුව තියෙන දැන් බලන්න මෙන්න මෙතන තියෙන්නේ ඒ වගේ පොඩි දෙයක් මං ඔයාලට පෙන්නන්නම් මේ කෝවේ කොයි වගේද නිදන් වස්තුවල මේ කෝවල් හංගලා තියෙන්නේ කෝ ගොඩක් තැන්වල නිදන් දැන් මේ පේන්නේ මේ පේන්නේ කෝවා මේකත් අරගෙන මේ තියෙන්නේ ඇතුළට මේකත් අරගෙන මේ වගේ එක උඩින් ආපු ගමන් අර වගේ උපදාලා මුකුත් නැහැ කඩලා ගන්න තියෙන හැබැයි මේකේ ප්ලාස්ටර් දෙකක් නැත්තම් තුනක් අනිවාර්යයෙන්ම තියෙනවා ඇතුළේ තමයි වැලි තට්ටුවක එක තමයි මේ වස්තුව තියෙන්නේ වස්තුව මේ ලොකු වස්තුවක් මෙතන නැහැ මෙතන පොඩි වස්තුවක් තියෙන්නේ මේ ප්ලාස්ටර් 3-4 යටින් වැලි තට්ටුවක් තියලා සුදු වැලි තට්ටුවක් තියලා ඒ යට තමයි වස්තුව තියෙන්නේ රයිට් ඉතින් ගොඩක් දෙනෙක් හිතන්න බා මේ තියෙන්නේ නිදාන වස්තුවක් කියලා මේ ගොඩගත්තු නිදාණයක් නිදාන වස්තුවක් තමයි තිබිලා තියෙන්නේ මෙතනින් අරගෙන තියෙන්නේ මේක රයිට් දැන් වැරදි මත පාවිච්චි කරන්න එපා සමහරක් වැරදි විදිහට ගොඩක් දේවල් මේව ගැන හිතාගෙන ඉන්න නිසා මම මේ කියන්නේ මේ තියෙන්නේ මේ තියෙන්නේ ගොඩගත්තේ මම වට අද ගොඩක් පෙන්නනේ ගොඩගත්තේ ඔහම තමයි මේව ගලවන්න පුළුවන් විදිහත් එක්කම තමයි මම ඔයාලට කියන්නේ මේ වගේයක් තියෙනවා නම් ඕකොල්ලොන්ගේ වස්තුවක් තියෙනවා නම් ඕකොල්ලොන්ගේ තීරණයක් මට කියන්න බෑ ගන්න එපා කියලා මොකද පොළොවට පස්සෙල යන දේවල්නේ රජයේ දේවක් ආණ්ඩුවට මේ කොහෙන් හරි පුරාවිද්‍ය දෙපාර්තමේන්තුවෙන් ආරක්ෂා කරන තියෙන දේවල් කවදාවත් අත තියන්න එපා ඒවා රැකෙන්න ඕන දේවල් තමන්ගේ වත්තක තියෙනවා නම් ඒක තමන්ගේ තීරණයක් මට ඒක කියන්න බෑ එපා කියලා මේ වගේ තියෙන මේ ගොඩ අරගෙන තියෙන ඒවා ඒ වගේම මේවා හරි ලේසියි ගන්න හැබැයි මේ බාහිර බලවේග තියෙනවා අනිවාර්යයෙන් මේ හැම එකම බාහිර බලවේග තියෙනවා කෝවක් කියලා නෑ බාහිර බලවේග තියෙනවා මේවාට පේන්නේ මේ ඇතුලේ බලන්න මේකේ තියෙන ඇතුලේ කොච්චර සූක්ෂම ලෙස හංගලා තියෙනවද මේක මේ ඇතුළට තමයි මේ කෝව තියෙන්නේ ඈ ගලවන්න ඉතින් හොඳ තාක්ෂණයක් තියෙන්න ඕනේ මේ වගේයක් කරන්න ඇතුලේ තියෙන්නේ හැබැයි ඒක අරගෙන ඔයාලට මම මේ පෙන්වන ඒවා ගොඩක් ඕගොල්ලෝ දැක ගන්න අමාරුයි මොකද මේවා මහා කැලේ තියෙන්නේ රයිට් මේ වගේ තැන්වල ගිහිල්ලා මේවා පරීක්ෂණ කරනකොට ඔයාලා හිතන්නේ මේවා ලේසි වැඩ කියලා නෑ මේවා තියෙන අධිමානසික බලවේග තියෙන ඒවත් එනවා ඒවට අපේ ගාවේ තියෙන තාක්ෂණයෙන් අපි පාවිච්චි කරලා අපි ගාවේ තියෙන යంత్ర මන්ත්‍ර ගුරුකම් වලින් තමයි අපි ඒ බලය මඩවන්නේ රාජ්‍ය තරංගනේ තෛලයේ තියෙනවා ඉතින් ඔය වගේ දේවල් එනවා රාජ්‍ය තෛලයේ ඉතින් ඔය වගේ දේවල් ආරක්ෂා කරගෙන තමයි අපි වැඩේට බහින්නේ මොකද එහෙම නැතුව උකුල්ල යන්න එපා මේවා උකුල්ලන්ට නැති කරදර එන්න පුළුවන්
ඕනේ මේ පේන විදිහෙත් මේ තියෙන්නේ නිධානයක් ගත්ත කෝවාක් මේකත් අරගෙන මේක ගලක් යට හංගලා හංගපු කෝවාක් ඉතින් මේ නිධානය ගොඩ අරගෙන මේ වෙනකොට මේ වගේ නිදන් වස්තු ඕනතරම් අපේ රටේ තියෙනවා කෝවල් තාම 100ට එකක්වත් අරගෙන නැහැ වගේ නිදන් වස්තු වලින් අපේ රට සංවර්ධනය කරා යන්න පුළුවන් මේ වගේ ඒවා ආරක්ෂා කරගන්න තමන්ගේ දේ තමන් රැකගන්න තමන්ට අයිතියක් තියෙනවා නම් ඒක තමන්ගේ වැඩක් රජයටවත් කිසිම දෙයකට අයිති දේවල් වලට හානි කරන්න යන්න එපා පුරාවස්තු වටිනාකම් යුත් කිසිම තැනකට හානි කරන්න එපා ඒවා ආරක්ෂා කරන්න රැකගන්න කියන එක තමයි ඉල්ලීම් කරන්න තියෙන්නේ ඉතින් මේ වගේ නිදන් වස්තු තියෙනවා නම් ඔයාලත් ආරක්ෂා කරන්න පුළුවන් දේ මොනව හරි දැනගන්න ඕන නම් මට වීඩියෝ එක WhatsApp කරන්න මම නම්බරය මම දාලා තියෙනවා රයිට් එහෙනම් ඔක්කොම මේ වීඩියෝ පල්ලෙහන් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන් මම ඔයාලට නම්බරය දාන්නම් රයිට් එහෙමනම් ඕගොල්ලොන්ට මේ වගේ දැක්කම මේක සූක්ෂම ලෙස ඉතාම සූක්ෂම ලෙස හංගලා තියෙන ඉතින් ඒකයි මම කියන්නේ මේවා පරිස්සම් කරන්න මේ ඒ නිසා රයිට් එහෙමනම් මම අදට ගිහිල්ලා එන්නම් සියලු දෙනා ජය වේවා මොන හරි දැනගන්න ඕන නම් අනිවාර්යයෙන්ම මගේ වීඩියෝ එක යටින් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යයෙන්ම මම ඔයාලට රිප්ලයි එකක් තියනවා එහෙනම් ගිහිල්ලා එන්නම් සියලු දෙනාට තෙරුවන් සරණයි.